ගොඩක් කට්ටිය මගෙන් ඉල්ලලා තිබ්බ ඇකවුන්ට් එකේ රිවිව් එකක් දෙන්න කියලා. ඇකවුන්ට් එකේ රිවිව් එකක්. මේ කතාව ඕනේ නෑ. අපි යමු වීඩියෝ එකට. ඉස්සෙල්ලාම පෙන්නන්නම් මගේ ලෙවල් ගාන. මම ලෙවල් 68 නම සෙන්සි, ඒක පේනවනේ. CS වල හෙරොයික් ගහලා තියෙනවා 22 පාරක්, මාස්ටර් ගහලා තියෙනවා 3 7 7 පාරක් විතර ගහලා තියෙනවා. BR වලත් හෙරොයික් ගහලා තියෙනවා 50 පාරක්, මාස්ටර් ගහලා එක පාරක්. ඒ වගේම බූයා පාස් ටික දැන් ඉඳලා දිගටම දා යනවා. දා යන දිගට පාරක් අර ඉහළට ටික නම් මිස් වුණා මට. ඒ එලයිට් පාස් ගත්තාමත් සාමාන්‍යයෙන් ටිකක් දාලා තියෙන එලයිට් පාස් වල ප්‍රොෆයිල් එක තමයි මේ විදිහට බලා ගන්න පුළුවන්. අපි යමු කිට් පැත්තට. කිට් පැත්තට ගියාම ෆුල් කිට් තියෙනවා 165ක්. රැම්පේජ් බන්ඩලේ තියෙනවා. ඒ වගේම අර ලුක් චේන්ජර් බන්ඩල් එක ඒක තියෙනවා. ජුස් ටු කයිසන්ද මොකද්ද එක තියෙනවා. බ්ලැක් ජෝකර් බන්ඩල් තියෙනවා, බනි තියෙන ඒ වගේ තමයි. ඊට පස්සේ ෆුල් කිට් ගත්තාම තුන් තුන් සහෝර්, දැන් ඩවුන්ලෝඩ් කරන එක. ෆුල් කිට් ගත්තාම තියෙනවා තුන් තුන් සහෝර් ඉන්නවා. අර හන්දට එන බන්ඩල් එක ඔහෙ ඒක තියෙනවා. මූ තමයි සුපිරි බන්ඩල් එක දැනට ආව. ඊට පස්සේ හොන්ඩා ගත්තාම හොන්ඩා තියෙන 178ක්. රැම්පේජ් එකේ තියෙනවා මේ මේවා තියෙනවා, මේ අර බුයිය පස්සට ආපු එක තියෙනවා. මේ කොළ පාට එක, ඉවෝ බන්ඩල් එක එක, ඒ ඔක්කොම බුයිය පස්සට ආපු ඒවානේ. කොහොම හරි 173 සුදු කොණ්ඩෙත් තියෙනවා. වෙනම එක එක තියෙනවා. පෙන්නන එක ගොඩක් තියෙනවා, මං පෙන්නගෙන යන්නම් උඩින්. ඊට පස්සේ මූණු ගත්තාම ඉවෝ බන්ඩල් එකේ එකයි රැම්පේජ් එකයි අර මාස්ක් එක තියෙනවා. ඒ වගේම බනි ඔළුව තියෙන මේ හාවගේ ඔළුව තියෙනවා. ඒ වගේම ගොඩක් දේවල් ටිකක් තියෙනවා. මේ බ්ලැක් ජෝකර් එක මං ආස මේක ඈ, බ්ලැක් ජෝකර් ගේ ඔළුව ඒක තියෙනවා. මේක තියෙනවා. ඒ වගේම මේ කුරුළු කොටේ තියෙනවා. ඒ වගේ සුපිරි බන් මූණු ටිකකුත් තියෙනවා. මූණු නම් වැඩි නෑ ඉතින්. ඉස්සෙල්ලා මූණේ මාස් වැරදුනා, සොරි වෙන්න ඕන. මූණු වැඩි නෑ. ෂර්ට්ස් ගත්තාම තියෙනවා මේ මේක තියෙනවා, මේක තියෙනවා. වින්ඩර්ලෑන්ඩ් එකට ආපු එක තියෙනවා. මේක තියෙනවා. අනි එක මේකත් තියෙනවා, මේකත් වාසිය ඈ. ඒ වගේම මේ ටික තමයි තියෙන්නේ. සුදු කොණ්ඩෙත් ආපු ජර්සි එක තියෙන සුදු කොණ්ඩෙත් එක්ක ආපු එක. ඒකත් වාසි. මේක ෆ්‍රී දුන්නු ඒවානේ. මේකත් ගෝල්ඩ් ෆ්‍රී දුන්නු ඒවා. මේකත් මරුවා, ඒකත් වාසි, ඒකත් තියෙනවා. මේකත් තියෙනවා. ඒ වගේම කලිසම් ගත්තාම රෙඩ් වයිට් එක තියෙනවා. රෙඩ් වයිට් එක වගේම ග්‍රීන් වයිට් එකක් තියෙනවා. කොහොම හරි කලිසම් තියෙනවා 260 ගාණක්. ඒ වගේම ඉමෝට් පැත්තට යන් අපි. ඉමෝට් ගත්තාම ඉමෝට් 77ක් තියෙනවා. ස්කෝඩ් ඉමෝට් එකක් තියෙනවා, හාඩ් ඉමෝට් එක තියෙනවා, ලොල් එක තියෙනවා. ඉමෝට් එක නම් මේ ටික තමයි. මේ අර කුකුල් කෑම එක තියෙනවා. මං ඉමෝට් එක පෙන්නගෙන යන්නම්. ඒ වගේ තමයි ඉමෝට් සෙට් එක. ඊට පස්සේ ඇනිමේෂන් තියෙනවා 6ක්. මේක තියෙනවා අර ඉවෝ බන්ඩල් එකත් ආපු එක තියෙනවා. මේ ඊයේ පෙරේදා අලුත්ම ඇනිමේෂන් එකක් තියෙනවා. මේක තියෙනවා. මේක නම් වදින ජෙම් 9 ඒ වාසි. ඒ ටික තමයි. ලුක් චේන්ජර් තියෙනවා 3ක්. රැම්පේජ් එකේ තියෙනවා. මේකත් තියෙනවා අර ඉවෝ බන්ඩල් එකේ. මේ අර ලුක් චේන්ජර් එකේ කිට් එකක් ආවේ. ඒක එක. ඒ වගේම ගන් ස්කින් පැත්ත ගත්තාම ගන් ස්කින් වලින් ගත්තාම මේ ගන්න M4A1 එකට තියෙන මේ ස්කින් ටික, AK එකට තියෙන මේ ස්කින් ටික, ස්කාර් එකට මේක තියෙනවා, ග්‍රෝස් එකේ ස්කින් ටික, ෆාමස් එකේ එක තියෙනවා, අර කුකුළා එක තියෙනවා. ඒකත් වාසි. වැඩි ඉවෝ නම් නෑ. ඇකවුන්ට් එක හදන ගමන් තියෙන එකයි. අර පල්ලේ මේක හැම ගන්න එකම ස්කින් එක ගන්න තියෙනවා. ෂොට් ගන් ස්කින් බැලුවොත්, ෂොට් ගන් ස්කින් මේ UMP තියෙනවා, මේක තියෙනවා. ඉවෝ එක ලෙවල් පහේ. MP5 එකත්. රිවෝ ගන් එක තියෙනවා, ඒක ලෙවල් 5. ඒ වගේම මේ ගන් ස්කින් ටිකක් තියෙනවා, ඩවුන්ලෝඩ් නෑ. MP40 cobra එක තියෙනවා, මේකත් තියෙනවා. ඒක නම් ලෙවල් 2. P90 එකත් ස්කින් පහක් දෙකක් තියෙනවා. ෂොට්ගන් ගත්තාම 6 ෂොටි එක මේක තියෙනවා. දෙකේ ෂොටි ස්කින් එක ගත්තාම ඉවෝ එකයි. ට්‍රොපිකල් පැරකට් එක තියෙනවා. 6 ෂොටි ස්කින් කොහොම හරි හතරක් තියෙනවා. මේක තමයි මං ආසම එක. ආ ඉතින් කස්ටම් නම් ඊසි නෑ මේකෙන්. ඉවෝ එක තියෙනවා. ඒ වගේම මම මේ ඉක්මනට පෙන්නගෙන යන්නම් වීඩියෝ දිග් ගැස්සෙන හින්දා. මේ පෑන් වලින් මේවා තියෙනවා. කටාන ස්කින් ගත්තම කටාන ස්කින් හතක් තියෙනවා. පිස්ටල් ස්කින් ගත්තාම ඔව් ඉන් පිස්ටල් ස්කින් බලමු. පිස්ටල් ස්කින් තියෙනවා හතරක්. රැම්පේජ් එක ආපු එක මේක තියෙනවා. රෝස පාට එක ඒ ටික තමයි. ඊට පස්සේ ග්‍රනේඩ් තියෙනවා 49ක්, බෝල් තියෙනවා 22ක්. ඊවෝ ගන් ගත්තාම ඊවෝ ගන් තියෙන්නේ ඊවෝ ගන් තියෙන්නේ 4යි 5යි. ඊවෝ ගන් 5යි තියෙන්නේ. ඊවෝ ගන් පහක් තියෙනවා. මේ වීඩියෝ එකත් ගිෆ්ට් එකක් දෙනවා. මේ වීඩියෝ එක බලලා වැඩිම ලයික් ගන්න කෙනාට වීක්ලි මෙම්බර්ෂිප් එකක් දාලා දෙනවා. එහෙනම් කොල්ලෝ අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. කට්ටියන බුස්සන්න දෙවි පිහිටයි පරිස්සමෙන් ඉඳපල්ලා.